අයිබෝවන් වණක්කම් ආදරණීය දුවේ පුතේ අද අප දෙමළ පාඩමෙන් අපි ඉගෙන ගන්නේ පුළුවන් සහ බැහැ කියන අරුත දීම සඳහා දෙමළෙන් සරල වාක්‍යයක් ඉදිරිපත් කරන ආකාරයයි. එතෙන්දී අපි යොදාගන්නේ මට පුළුවන් නැත්නම් මට බැහැ කියන සිංහලෙන් අරුත දීම සඳහා දෙමළෙන් වාක්‍ය රටාවක් නිර්මාණය කිරීමයි. එහිදී අපි මට කියන්න දෙමළෙන් කියනවා එනකු, පුළුවන් කියන්න කියනවා මුඩියුම්, ඒ වගේම බැහැ කියන්න කියනවා මුඩියාදු. මේ ඇසුරෙන් අපි සරල වාක්‍යයක් නිර්මාණය කරන හැටි ඉගෙන ගමු දැන්. පුළුවන් කියන වචනේ සඳහා දෙමළෙන් අපි යොදාගන්නේ මුඩියුම්. පුළුවන් සඳහා යොදාගන්නේ මුඩියුම්. එනක්කු නඩක්ක මුඩියුම්. එනක්කු නඩක්ක මුඩියුම්. ඒ තේරුම තමා මට ඇවිදින්න පුළුවන්. එනක්කු නඩක්ක මුඩියුම්. මට ඇවිදින්න පුළුවන්. එනක්කු කුඩික්ක මුඩියුම්. එනක්කු කුඩික්ක මුඩියුම්. මට බොන්න පුළුවන්. මට බොන්න පුළුවන්. එනක්කු පාඩ මුඩියුම්. එනක්කු පාඩ මුඩියුම්. මට ගයන්න පුළුවන්. මට ගයන්න පුළුවන්. එනක්කු පාඩ මුඩියුම්. මට ගයන්න පුළුවන්. ඒ වගේම බැහැ කියන අරුත දීම සඳහා අපි යොදා ගන්නවා මුඩියාදු. බැහැ කියන්න අපි යොදාගන්නේ මුඩියාදු. අපි බලමු මුඩියාදු වලින් සරල වාක්‍ය කීපයක් හදන්නේ කොහොමද කියලා. එනක්කු නඩක්ක මුඩියාදු. එනක්කු නඩක්ක මුඩියාදු. මට ඇවිදින්න බැහැ. මට ඇවිදින්න බැහැ. එනක්කු නඩක්ක මුඩියාදු. එනක්කු කුඩික්ක මුඩියාදු. එනක්කු කුඩික්ක මුඩියාදු. මට බොන්න බැහැ. මට බොන්න බැහැ. එනක්කු කුඩික්ක මුඩියාදු. මේ අනුව ඔබ දැක්කා මුඩියුම් සහ මුඩියාදු කියන වචන යොදාගෙන අපිට සරල වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන්. එතෙන්දී අපි යොදාගත්තේ බොහොම සරල වචනයක්. ඒ තමයි එනක්කු. එනක්කු කියන්නේ මට. මට කියන වචනයෙන් පටන් ගන්න බැහැ සහ පුළුවන් කියන අරුත දීම සඳහා සරල වාක්‍ය කිහිපයක් නිර්මාණය කරන්න ඔබට මේ පාඩම ඇසුරෙන් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. මේ පාඩම ඔබට ප්‍රයෝජනවත් වෙනවා කියලා හිතනවා නම් දැන්මම subscribe කරලා තියාගන්න. ඒ වගේමයි ඔබගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. මේ ළඟට තවත් අලුත් පාඩමකින් අලුත් දවසක හමු වෙමු. දරුවෝ හැමෝටම අයිබෝවන්.